Hello guys, welcome back to my YouTube channel. I am Professor Podda. ඉතින් මම ඔයාලට අද අරන් ඇවිල්ලා තියෙන්නේ budget gaming earphone එකක් ගැන review එකක්. ඉතින් මම මේ earphone එක ගෙන්න ගත්තේ daras.lk website එකෙන්. ඔයාලට daras.lk website එකට ගියොත් එක එක වර්ග වලින් එක එක brands වලින් gaming earphones බලා ගන්න පුළුවන්. කොහොමද මම අද අරන් ඇවිල්ලා තියෙන්නේ රුපියල් 2000කට අඩුවෙන් අරගන්න පුළුවන් මෙන්න මේ G11A කියන gaming earphone එක ගැන. ඉතින් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. වීඩියෝ එක යන්න කලින් හැමදාම වගේ මතක් කරන්න තියෙනවා තාම අපි channel එක subscribe කරලා නැත්නම් දැන් නම් පහළ තියෙන රතු පාට බටන් එක ඔබලා අපිව subscribe කරගන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් මේ විදිහට තමයි අපිට earphone එකේ packing එක බලා ගන්න හම්බෙන්නේ. මම daras එකේ shipping bag එක මේ විදිහට අයින් කරලා තියෙන්නේ. ඉතින් package එකේ print එක අපිට දාලා නැහැ. අපි කෙලින් බලමු package එකේ අපිට හම්බෙන දේවල් මොනවද කියලා. මුලින්ම අපිට බලා ගන්න පුළුවන් අපේ gaming earphone එක. ඊළඟට බලා ගන්න පුළුවන් මේ earphone එකත් එක්ක අපිට ලැබිලා තියෙන separate microphone එක. ඒත් එක්කම තවත් rubber knobs දෙකක් අපිට හම්බෙලා තියෙනවා අපේ earbuds දෙකට රීප්ලේස් කරගන්න අපිට අවශ්‍ය විදිහට. ඉතින් ඔය දේවල් තුන තමයි අපිට පැකේජ් එක තුළ ප්‍රධාන වශයෙන් බලා ගන්න පුළුවන් වෙන්නේ. අපි දැන් බලමු අපේ earphone එක මොන වගේද කියලා. ඉතින් අපි earphone එකේ පහළින් ඉඳලා අපි පටන් ගමු. මේකත් සාමාන්‍ය earphone එකක් වගේම තමයි අපිට 3.5 headphone jack එක අපිට මේකෙදි බලා ගන්න පුළුවන්. මේ jack එක කරා අපිට පුළුවන් මේ hand free දෙක ඕනෙම mobile phone එකකට connect කරගන්න. ඉතින් මම ඔයාලට පෙන්වන්නේ separate microphone එකක් මේ hand free එකද හම් වෙනවා කියලා. ඉතින් ඒ මයික්‍රොෆෝන් එකට අමතරව අපිට සාමාන්‍ය earphone එකක වගේම මේකෙත් built in microphone එකක්. එහෙම නැත්නම් මේ wire එකටම attach කරපු microphone එකකුත් අපිට මේ earphone එකේදීත් බලා ගන්න පුළුවන් වෙනවා. ඊළඟට අපි මේකේ earbud එක ගැන කතා කරොත් මේ earbud එක ඇත්තටම ටිකක් ලොකුයි සාමාන්‍ය earphone එකකට වඩා. ඒ කියන්නේ මේක කනේ රැඳෙවුවම වුණත් අපිට ඒක හොඳටම තේරෙනවා. සාමාන්‍යයෙන් වෙනත් earphone එකක් එක්ක compare කරද්දී ගොඩක්ම ලොකු earbud එකක් අපිට මේ earphone එකේ බලා ගන්න පුළුවන්. මොකද මේක gaming earphone එකක් නිසා. ඉතින් මේකෙත් සාමාන්‍ය විදිහට rubber knobs දෙකක් අපිට බලා ගන්න පුළුවන්. හැබැයි ඒ දෙකට අමතරව තවත් පොඩි rubber කොටසක් බලා ගන්න පුළුවන් වෙනවා. මේක ඇවිල්ලා අපිට අපේ කනේ ඇතුලේ තියෙන curve එකට fix වෙන විදිහට තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. මේක රබර් වලින් හදලා තියෙන නිසා අපේ කනට ලොකු අපහසුතාවයක් දැනෙන්නේ නැහැ. ඉතින් මං හිතුවේ මේක ඇත්තටම daras එකෙන් ගෙන්න ගන්නකොට මම මුලින් හිතුවේ මේ කොටස කන ඇතුලට දාද්දි අපිට ලොකු අපහසුතාවයක් ඇති වෙයි කියලා. හැබැයි ඇත්තටම එහෙම උනේ නැහැ. මොකද මේක රබර් වලින් හදලා තියෙන නිසා කනට කිසිම මට ප්‍රශ්නයක් උනේ නැහැ. ඉතින් මේ earbud දෙකෙන් වම් පැත්තේ earbud එකේ ඒ කියන්නේ අපේ වම් කනට සෙට් වෙන earbud එකේ පුංචි hole එකක් තියෙනවා. මේක port එකක්. 3.5mm jack එක වගේම ඊට වඩා ප්‍රමාණයෙන් පොඩි port එකක් තමයි අපිට මෙතන බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ port එකට තමයි අපිට අර ලැබිච්ච separate microphone එක connect කරන්න තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් ලේසියෙන්ම මේ විදිහට මේ microphone එක මෙතනට fix කරගන්න. අපි සාමාන්‍යයෙන් earphone එකක් phone එකකට connect කරනවා වගේම තමයි මෙතනටත් මේ jack එක මේ port එක ඇතුළට දාන්න විතරයි තියෙන්නේ. ඉතින් මේ mic එකේ තියෙන විශේෂත්වය තමයි මේ mic එක ටිකක් දිගයි. ඒ වගේම මේ mic එක active noise cancellation එක තමයි එන්නේ. ඒ වගේම තමයි අපිට මේ mic එක ලැබෙන්නේ adjustable විදිහට. ඒ කියන්නේ මේක ඕන පැත්තකට අඹරලා කරකවලා නවලා අපිට ඕන විදිහට හදා ගන්නත් පුළුවන්. ඒකත් ඇත්තටම මම දකින ලොකු වාසියක්. ඉතින් ඔයාලා කල්පනා කරලා නැති මේ earphone එකට mic දෙකක් ඇයි කියලා. ඉතින් ඇත්තටම කිව්වොත් මේ mic දෙකෙන් එකයි වැඩ කරන්නේ. ඒ කියන්නේ ඔයාලා මේ separate mic එක නැතුව earphone එක පාවිච්චි කරනවා නම් ඔයාලගේ වැඩ කරන්නේ මේ සාමාන්‍ය earphone එකකට වගේම ලැබෙන built in microphone එක. ඒ වගේම ඔයාලා මේ separate microphone එක මේ earphone එකට connect කරාට පස්සේ අර built in microphone එක auto off වෙනවා. ඒ කියන්නේ මෙන්න මේ microphone එක auto off වෙලා අපි සම්බන්ධ කරපු separate microphone එක තමයි වැඩ කරන්න පටන් ගන්න. ඒ කියන්නේ එතන ඉඳලා අපිට කිසිම විදියකට manually switch කරන්න දෙයක් නැහැ. ඒක auto ම switch වෙනවා. ඉතින් ඇත්තට මේ earphone එකේ ගොඩම ලොකු විශේෂත්වයකට මම නම් දැක්කේ මේ ආපු separate mic එක. ඉතින් අපි පොඩි ටෙස්ට් එකක් දාලා බලමු මේ earphone එකේ mic වල quality එක මොන වගේද කියලා. ඉතින් දැන් වලට මම මේ කතා කරන එක ඇහෙන්නේ මගේ මෙන්න මේ SF666 කියන condenser microphone එකෙන්. ඉතින් අපි දැන් බලමු මේ headphone එකට built in එන microphone එක. ඒ කියන්නේ මෙන්න මේ microphone එකෙන් කොහොමද අපේ volume එක capture කරන්නේ කියලා. හරි ඉතින් දැන් වලට මගේ මේ audio එක ඇහෙන්නේ අපේ headset එකත් එක්ක ආපු වෙන්න මේ built in microphone එකෙන්. ඉතින් ඔයාලට පේනවාද මම මේ විදිහට ලං කරලා කතා කරාම සහ මයික්‍රොෆෝන් එක ඇඩ් කරලා කතා කරාම මොන වගේ ක්වොලිටි එකක් දෙන්නේ කියලා.
ඉතින් සාමාන්‍ය ෆෝන් එක වගේම මෙතනදී අපිට පුළුවන් කෝල් එකක් වගේ ගන්නකොට මේ මයික්‍රොෆෝන් එක භාවිත කරන්න. හරි ඉතින් දැන් ඔයාලට මේ ඔඩියෝ එක රෙකෝඩ් වෙන්නේ මෙන්න මේ ඉයර්ෆෝන් එකට හම්බෙච්ච සෙපරේට් මයික්‍රොෆෝන් එකකින්. ඒ කියන්නේ මේ තියෙන ඉයර් බඩ් එකට ප්ලග් කරලා තියෙන මෙන්න මේ මයික්‍රොෆෝන් එකෙන් තමයි ඔයාලට දැන් මේ සවුන්ඩ් එක ඇහෙන්නේ. ඉතින් මේ විදිහට ඉයර් බඩ් එක කනට දාගත්තට පස්සේ මයික්‍රොෆෝන් එක අපේ කනකම දිග තියෙනවා. ඒ නිසා අපේ ඔඩියෝ එක කෙලින්ම කටේ ඉඳලා මයික්‍රොෆෝන් එකට හොඳට කැප්චර් වෙනවා. ඔයාලට 아무තු සද්දයක් වගේ නැති. මොකද මම මයික්‍රොෆෝන් එක ටච් කරපු නිසා. එතකොට මයික්‍රොෆෝන් එකට ඒ සද්දෙත් ඩිලීට් කරගන්න නිසා නැත්තම් වෙනත් කිසිම නොයිස් එකක් මේ මයික්‍රොෆෝන් එකට ඇහෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් ඔයාලගේ ෆෑන් එකක් වගේ දාලා තිබ්බත් ඒ නොයිස් එක ගොඩක් දුරට අඩු කරනවා තමයි මේ මයික්‍රොෆෝන් එකෙන් ඇහෙන්නේ. ඉතින් ඔයාලට ඇහෙන්නේ නැති කොහොමද මේ ඉයර්ෆෝන් එකත් එක්ක අපිට ඇවිල්ලා තියෙන මයික්‍රොෆෝන් එකේ ක්වොලිටි එක කියලා. හරි ඉතින් ඕක තමයි අද වීඩියෝ එක. මම අද ඔයාලට අරන් ආවේ ගොඩක් අඩු මුදලකට ගන්න පුළුවන් බජට් ගේමින් ඉයර්ෆෝන් එකක් ගැන. ඉතින් වීඩියෝ එක හොඳට ලයික් කරන්න, යාළුවොත් එක්ක ෂෙයා කරන්න. ඔයාගේ අදහස් අනිවාර්යයෙන්ම පහලින් කමෙන්ට් එකක් විදිහට දාන්න. අපි තවත් වීඩියෝ එකකින් හම්බෙමු. See you. Goodbye.